සියලු දෙනාම අයිබෝන් කියලා පිළිගන්නවා මැක්‍රෝ හබ් අපේ YouTube channel එකට. අද වීඩියෝෙන් අපි ඔයාලට කියලා දෙන්න හදන්නේ Chatgpt use කරලා කොහොමද PowerPoint presentation එකක් හදාගන්නේ කියලා. මේකමයි පාවිච්චි කරලා ඔයාලට පුළුවන් කිසිම knowledge එකක් නැති subject එකක් ගැන වුණත් ලේසියෙන්ම presentation එකක් හදන්න. එහෙනම් අපි බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. right මෙතනදී මම ක්‍රම දෙකක් කියලා දෙනවා. වීඩියෝ එක අන්තිම වෙනකල් බලන්න ඔයාලට ඒ ක්‍රම දෙකම ඉගෙන ගන්න පුළුවන්. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා පහලින් තියෙන bell icon එක click කරන්න. එතකොට මේ වගේ content එක publish කරපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඔයාලා Chatgpt use කරලම නැති කෙනෙක් නම් ඔයාලට පුළුවන් මම වීඩියෝ එකේ description එකේ දාලා තියෙන link එකට ගිහිල්ලා එතනදී ඔයාලට පුළුවන් ඔයාගේ Google account එක use කරලා ඔයාලට මේකට log වෙන්න. ඒත් එක්ක මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා Chatgpt use කරලා කොහොමද Excel productivity එක වැඩි කරගන්න කියලා ඔයාලගේ. ඒ වීඩියෝ එකත් refer කරන්න. එතකොට ඔයාලට idea එකක් ගන්න පුළුවන් කොහොමද Chatgpt use කරන්න කියලා. පළවෙනි method එකේදී අපි VBA macro එකත් through තමයි මේ වැඩේ කරන්නේ. right මුලින්ම කරන්න තියෙනවා Chatgpt එකට ගිහිල්ලා මේ විදිහට ඔයාලට ඕන subject එක ගැන type කරගන්න තියෙන්නේ. මම මෙතන type කරනවා write me a VBA PowerPoint quotes on time management කියලා. right with මේකේදී ඊට පස්සේ අපි දානවා අපිට slides කීයකට මේකේ details ටික ඕනද කියන එකත් එක්ක මෙතන මම දානවා use 10 slides කියලා. right මේ විදිහට දාලා මේක process කරාට පස්සේ මේ විදිහට code එකක් generate වෙනවා. right ඕන දැන් slides 10 code එක generate වුණා. මම මේක මෙතනදී copy කරගන්නවා. copy කරගෙන PowerPoint එක open කරලා ඒකේ blank slide එකකට ගිහිල්ලා මෙතන අපි මුලින්ම developer tab එක enable කරගන්න ඕනේ. ඒක කරන්න පුළුවන් අපිට file ගිහිල්ලා option එකේ තියෙනවා developer කියලා මේ විදිහට මේක tick කරගන්න ඕනේ. tick කරලා okay කරන්න. ඊට පස්සේ ඔයාලා developer tab එක මේ විදිහට visible වෙනවා. ඊට පස්සේ VBA editor එකට යන්න. VBA editor එකට ගිහිල්ලා insert new module එකක් මේ විදිහට insert කරගන්න. insert කරගෙන අර code එක මෙතනින් paste කරගන්න. paste කරලා ඉවරලා ආයෙත් අපි PowerPoint එකට මේ විදිහට switch වෙන්න. switch වෙලා developer tab එකට ආයෙත් යන්න. ගිහිල්ලා macros වලට ගිහපුවම ඔයාලට පෙන්නනවා ඔයා create කරපු macro එක. ඒක උඩ click කරන්න. click කරලා ඉවරලා මේ විදිහට run button එක click කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා slides ටික ඒ click කරපු ගමන්ම generate වුණා. දැන් මෙතන ඔයාගේ slides 10 generate වෙලා තියෙනවා. දැන් ඊළඟට තියෙන මේක පොඩ්ඩක් visually හොඳ විදිහට ඔයාලට ඕන විදිහට design කරගන්න. ඒකටත් අපිට දැන් ලේසියෙම මේ designer කියන option එක තියෙනවා PowerPoint design එක යටතේ. ඒකෙන් ඔයාලට ඕන slide ටික ඕන design එකක් මේකේ propose කරලා තියෙන එකකින් ඔයාලට set වෙන එකක් select කරලා මේක හදා ගන්න පුළුවන්. right මේ විදිහට මම දැන් මේකේ design ටික ඉක්මනට apply කරන් යනවා. ඊට පස්සේ බලමු කොහොමද final result එක කොයි වගේ එකක්ද එන්නේ කියලා. right මේ තියෙන මගේ presentation එක ඔයාලට පේනවා කොච්චර ලේසියෙන් ඔයාලට මේ වගේ presentation එකක් හදා ගන්න පුළුවන්ද කියලා. ඔයා මේ ගැන subject එක ගැන කිසිම දෙයක් දැනගත්තේ නැති උනත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. right අපි ඊළඟ method එක බලමු. මේකෙදී අපි outline option එක use කරලා තමයි හදන්නේ. මේකෙදී ටිකක් detail වගේ ඔයාලට පේනවා ඇති කලින් method එකේදී ඒකේ ගොඩක් high level presentation එකක් තමයි ඒකේ ආවේ. ගොඩක් detail ආවේ නැහැ. දැන් අපි හිතමු ඔයාලට ඒකෙන් code එකෙන් generate වෙන presentation එක change කරගන්න. ඒත් එක්කම ඒකට තව information add කරලම මේකේ details ටික ගන්න ඕන නම් අපි කලින් type කරාට වැඩිය ටිකක් advanced prompt එකක් අපි AIට දෙන්න ඕනේ. ඒ කියන්නේ prompt එකක් කියන්නේ අපි AIට දෙන direction එක මොකද්ද කරන්න ඕන task එක කියලා AIට දෙන direction එක. මේකෙදි මම type කරගත්තු prompt දෙකක් තියෙනවා. මේක මම පෙන්නන්නම්. මෙතන ඔයාලට පේනවා මේ OneNote එකේ මම type කරගත්තු prompt දෙක. මේකෙදි තියෙනවා prompt මුලින්ම මේක දීලා තියෙනවා. ඔයාලට පේනවා මේ විදිහට මම දීලා තියෙනවා මම VBA macro development එක ගැන outline එකක් කරන්න presentation එකක් තමයි දැන් මෙයාගෙන් ඉල්ලන්නේ. එතකොට මේකෙදි specify කරලා තියෙනවා subject area එක ඒත් එක්කම number of slides ගන්න. මේක ඊට පස්සේ මම copy කරගන්නවා. copy කරගෙන Chatgpt එකට ගිහිල්ලා මේ විදිහට මේක paste කරගන්නවා. paste කරලා right මේ විදිහට මම paste කරගලා මෙතනින් enter කරනවා. ඊට පස්සේ මේක දැන් code එක generate වෙලා ඔයාලට පේනවා මෙතනින් ඇවිල්ලා තියෙනවා කලින් විදිහට outline එකක් දීලා තියෙනවා. මේකේ detail මොකුත් නැහැ. title එක subtitle එක ඊට පස්සේ introduction slide එකේ ඔයාලට පේනවා
මේ විදිහට පොයින්ට් ෆෝම් එකකින් තමයි දීලා තියෙන්නේ. දැන් මට මේක තව ඩීටේල් ගන්න ඕන නම් අපි ඒකට මගේ දෙවෙනි ප්‍රොම්ප්ට් එක යූස් කරනවා. මෙතෙන්ට ආයෙත් දෙනවා මේක මට ඩීටේල් ලෙවල් එකට මේ ස්ලයිඩ් ටික එක්ස්ප්ලেইন කරලා දෙන්න. ඇසියුම් කරලා අපේ ඔඩියන්ස් එක මේ ගැන මොකුත් දන්නේ නැති කට්ටියක් ඉන්නේ කියලා හිතලා මේකට තව ඩීටේල්ස් දෙන්න කියලා තමයි මේ දෙවෙනි ප්‍රොම්ප්ට් එකේ තියෙන්නේ. ඊට පස්සේ මම මේකත් කලින් විදිහටම කොපි කරගන්නවා. කොපි කරගෙන මේක ගෙනහිල්ලා අපි Chatgpt එකට දානවා. මේ විදිහට දාලා මම මේකත් enter කරනවා. ඊට පස්සේ මේ විදිහට කලින් පොයින්ට් ෆෝම් එකට තිබ්බ එකට දැන් ටිකක් ඩීටේල් මේ විදිහට ඇවිල්ලා තියෙනවා. දැන් මේ වගේ එකක් අපිට කෝඩ් එකකින් ජෙනරේට් කරන්න බෑ. සමහර වෙලාවට මේකෙන්ම සජෙස්ට් කරනවා මේක කෝඩ් එකකින් යන එකට වැඩිය වෙන මෙතඩ් තමයි සජෙස්ට් කරන්නේ. ඒකින්ද අපි මෙතනදී වෙන මෙතඩ් එකක් යූස් කරනවා. අපි හික් කරන්නේ මේ විදිහට ස්ලයිඩ් ටික මේ දීලා තියෙන ඩීටේල්ස් ටික කොපි කරගන්නවා. ස්ලයිඩ් 1 වල ඉඳන් 20 වෙනකල් මේ විදිහට මම මේ ඩීටේල්ස් ටික කොපි කරගන්නවා. කොපි කරගෙන අපි යනවා Word document එකකට. Word open කරලා blank document එක මේ විදිහට open කරගන්නවා. කොපි කරගත්ත text එක paste කරද්දි මෙතන right click කරන්න. right click කරලා මෙතන paste options වල තියෙන merge formatting කියන option එක ඒක click කරන්න. එතකොට මේ විදිහට ඔයා කොපි කරගත්තු slide details ටික මේ Word document එකට paste වෙනවා. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ slide 1 slide 2 කියලා තියෙන text එක මට වැඩක් නැහැ. ඒ ටික මම මේ විදිහට ඔක්කොම select කරලා ඒ ටික මම delete කරලා දානවා. මේ විදිහට මම delete කරනවා. ඊට පස්සේ ඔයාලට මෙතන මොනවා හරි තව changes තියෙනවා නම් ඒ ටිකත් apply කරගන්න පුළුවන්. ඒ කියන්නේ අලුතෙන් points set කරන්න එහෙම තියෙනවා නම් right. ඊට පස්සේ මම කරන්නේ view tab එකට ගිහිල්ලා එතන තියෙනවා මෙතන outline කියලා option එකක් ඒක click කරන්න. ඊට පස්සේ මෙතනදී මම මුලින්ම slide ටිකේ headings ටික මේ විදිහට select කරගෙන මේ විදිහට මම ඔක්කොම ටික select කරගන්නවා. slide headings ඔක්කොම ටික select කරලා ඉවරනාට පස්සේ මම මෙතන මේ body text කියන මේ drop down එකේ level 1 කියන එක select කරනවා. එතකොට ඔයාලට පේනවා මේ විදිහට දැන් මගේ titles ටික slide headings ටික set වෙලා තියෙනවා. ඊට පස්සේ ඒත් එක මම slide වල body එකේ තියෙන ටිකත් මේ විදිහට ඔක්කොම ටික select කරගන්නවා. select කරගෙන ඉවරලා කලින් විදිහටම body text කියන drop down එකට යනවා. මෙතනින් body text drop down එකේ තියෙනවා level 2 කියලා. right මේ විදිහට level 2 එක මම set කරනවා. දැන් මේ ටික හරි. තව changes ටිකක් කරන්න ඕනේ. මේකේ අර title එකයි subtitle එකයි ඒකත් වෙන වෙනම ඇවිල්ලා තිබ්බේ. ඒක මට එක slide එකේ තමයි title එකයි subtitle එකයි තියෙන්න ඕනේ. ඒක අර title subtitle කියන එකත් මෙතන ඇවිල්ලා තිබ්බා. මම ඒ ටික අයින් කරගන්නවා මේ විදිහට. අයින් කරගෙන මේකේ formatting එක දානවා. ඒ කියන්නේ title heading වල තියෙන level 1 එකම මේ විදිහට මේ පළවෙනි slide එකටත් set කරගන්නවා. ඊට පස්සේ මේ document එක මම save කරගන්නවා. save කරගෙන ඉවර වෙලා මේක close කරලා දානවා. මේක close කරාට පස්සේ අපි PowerPoint එකක් open කරගෙන කලින් විදිහටම blank එක මේ විදිහට new slide ගිහිල්ලා slide from outline කියන option එක select කරනවා. එතනින් අපි අර save කරලා close කරපු Word document එක select කරලා insert කරන්න තියෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මේ විදිහට slide ටික generate වෙලා තියෙනවා ලේසියෙන්ම. මේකෙදි මෙතන blank slide එකක් ඇවිල්ලා තියෙනවා. ඒක මම delete කරලා දානවා. ඊට පස්සේ කලින් විදිහමයි ඔයාලට set වෙන design එක මේ design එකට ගිහිල්ලා select කරගන්න apply කරගන්න තියෙන මේ slide ටිකට. දැන් මේකෙත් ගොඩක් designs suggest කරලා තියෙනවා. ඔයාලට ඒක මදි නම් මේ see more design ideas කියන එක click කරා නම් තව ideas එනවා. ඊට පස්සේ මේ විදිහට මම slide ටිකට apply කරගන්නවා designs ටික ඕන විදිහට. right ඊට පස්සේ අපි බලමු final result එක කොයි වගේ එකක්ද දෙන්නේ කියලා. දැන් slides ටික හැදිලා ඉවරයි. final presentation එක බැලුවොත් මේ විදිහට තමයි ඔයාගේ slides ටික එන්නේ. ඒතකොට ඔයා tutoring කරන කෙනෙක් නම් lectures කරන කෙනෙක් නම් මේ විදිහට ඔයාට ලේසියෙන්ම presentation එකක් හදාගන්න පුළුවන් පොඩි time එකක් use කරලා. එහෙනම් පුරුදු විදිහට මතක් කරනවා වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට like එකක් දාන්න, යාළුවොත් එක්ක share කරගන්න. මේ වගේ content ඔයා බලන්න කැමති කෙනෙක් නම් දැම්ම අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්න. එතකොට මේ වගේ වීඩියෝ එකක් publish කරපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් ඔයාලව හම්බ වෙනකන් සියලු දෙනාටම සුබ දවසක්.